welcome back to my YouTube channel. අද නොවැම්බර් 4 වෙනිදා අද පොය දවසක් ඒ වගේම අද නිවාඩු දවසක් මට. ඉතින් අපි මේ ලෑස්ති වෙන්නේ අද ගාල්ලේ ගිහිල්ලා එන්න. මේක තමයි මගේ outfit එක. ඔන්න ඇඳුම නම් අරගෙන සෑහෙන කාලයක් කරනවා. හැබැයි අද තමයි ඉස්සෙල්ලාම අඳින්නේ. මේ වගේ සෑහෙන ඇඳුම් ගොඩක් තියෙනවා දැන්. කොහේ හරි යන්න තමයි තැනක් නැත්තේ අතරම. මේ ඉන්නේ මගේ හබි බෝලේ. එයාට නම් කොහේ හරි යන් කියපුවාම හැබැයි කවදාවත් බෑ කියන්නේ නැහැ. අනිවාර්යෙන්ම එකයි යනවා. ගාල්ලේ මම හිතන්නේ එයා ගිහිල්ලා ඇති සෑහෙන වතාවක්. ගණන් කරන්න බැරි තරම්. ඒ වුණාට ඉතින් මං කැමති නිසා එකයි යනවා. බනින්නෙත් නැහැ, තරහ යන්නෙත් නැහැ. යන් කියපු ගමන් එකයි යනවා. අපි යන ගමන් රෙස්ට් ඒරියා එකේ පොඩ්ඩක් නැවැත්තුවා. මොකද හස්බන්ඩ් එක දිගට ඩ්‍රයිව් කරන්න ඕනේ. පොඩි රෙස්ට් එකක් අරන් ආයෙත් අපි රිසිව් කරන අපේ ජර්නි එක. ඒ දවස් ටිකේම අපි දෙන්න අසනීප වෙලා හිටියේ. ඉතින් ගොඩාක් කැම જાති එළින් ගත්තේ නැහැ කන්න. මොකද ආයෙත් ලෙඩ වුණොත් කියලා. අවුරුදු 8කට විතර පස්සේ තමයි මට ඇත්තටම මේ අසනීප වුණේ. හරිම අමාරුයි. ආයෙම හිතාගත්තා ආයෙ නම් හිම ලෙඩ හදාගන්න නැහැ කියලා. ඉතින් අපි දවල් 1ට විතර තමයි පිටත් උනේ. මොකද ගාල්ලට ගිහින් එන්න එච්චර වෙලා යන්නේ නැහැ. පැය 2කින් වගේ අපි ගාල්ලට ආවා. ඔන්න අද ගෝල් ෆෝට් එක ඇතුළේ තමයි අපි ඇවිදින්නේ. ලොකු දේවල් බලන්න නැහැ. ඉතින් ඔයාලා ගෝල් ෆෝට් එකට ගිහිල්ලා තියෙනවා නම් දන්නවා ඇති. ඇවිදින්න තමයි තියෙන්නේ. ඊට අමතරව මියුසියම්ස් දෙකක් තියෙනවා. ඉතින් කලින් පාරක ආපුවාම ওই මියුසියම්ස් දෙකම මම බලන්න ගියා. හැබැයි මෙන්න මේ මියුසියම් එක මේක නම් මාර ලස්සනයි. එන්ට්‍රන්ස් එක ෆ්‍රී. ඔයාලා ගිහින් බලන්න අනිවාර්යෙන්. මේක ඩච් මියුසියම් එකක්. මාරම ලොකු කලෙක්ෂන් එකක් තියෙනවා. මෙන්න මේ සෙක්ෂන් එක තමයි මගේ ෆේවරිට්ම. මාරම ලස්සනයි. මේක ඇතුලේ තියෙන ඇන්ටික් බඩු ඔක්කොම මේ වගේ පරණ බඩු වලට මං මාරම ආසයි. මේ වගේ ඇන්ටික් ඒවට මාරම ලොකු කලෙක්ෂන් එකක් මෙතන තිබ්බේ. ලස්සනයි හරිම. මේ තියෙන්නේ බ්‍රිටිෂ් ඇඩ්මිනිස්ට්‍රේෂන් එක කාලේ යූස් කරපු නෝට්ස්. මාරම ලොකුයි ඇත්තටම. සර්ප්‍රයිසින්ග්ලි ලොකුයි. මේ මගේ හස්බන්ඩ් සෙන්ස් නෝට් එකක් පෙන්නලා කියනවා මගේ වටිනාකම එච්චරයිලු. ඊට පස්සේ ආයෙත් ඇවිදින්න පටන් ගත්තා. හැමතැනම ඉතින් වෙනස් වයිබ් එකක් තියෙන්නේ. ඔන්න යාළුවෝ දෙතුන් දෙනෙකුත් අපි දැක්කා. මෙතන ගිරව් හිටියා. ඒ වගේම මෙන්න මෙයා හිටියා. මොනරෙක් ලොකුම ලොකු එක්කෙනෙක් කියනනම් ඇත්තටම. ඊට පස්සේ අපි KK බුටික් කියලා ෂොප් එකක් ඇතුළට ගියා. ඒක ඇතුළෙත් ගොඩක්ම ඇත්තටම ෆොරිනර්ස්ලට තමයි අයිටම්ස් තියෙන්නේ. ඔක්කොම 15,000 30,000 ඒ වගේ තමයි ප්‍රයිසස් වෙන්නේ. හැබැයි ලස්සනයි ඒ තිබ්බ කලෙක්ෂන්ස් ඔක්කොම. මෙතනත් උඩ view point එක ගාවට පොඩක් ආවා අපි බලන්න. තව ටිකකින් අපි මුහුද පැත්තට යනවා. මම හිතුවේ ඇත්තටම මේක ඇත්ත එකක් කියලා. හැබැයි මේක රෙප්ලිකා එකක් ඇත්තටම. ෆෝට්
එක ඇතුළේ එච්චර ඔයාලා සෙනග දැක්කේ නැහැ. හැබැයි මුහුද ගාවට නම් සෑහෙන ලොකු සෙනගක් හිටියා. අපි ඒත් කල්පනා කරා ඇයි සෙනග නැත්තේ කියලා. හැබැයි සෙනග හිටියේ බීච් එකේ. ඔයාලට ඉස්සරහට බලා ගන්න පුළුවන් කොහොමද සෙනග කියලා. අපි වතුර පොඩ්ඩක් දැක්කහම හිතුණා අපරාධ ඇඳුම් ගෙනල්ලා පොඩ්ඩක් නාන්න තිබ්බා කියලා. හැබැයි මං කිව්වා වගේ සෙනග වැඩි. ඇත්තරම නිවාඩු දවස් නිසා හැමෝම ඔන්න පේනවනේ කොයි වගේද සෙනග කියලා. ඉතින් මෙතන මෙහෙම නම් ලංකාවේ අනිත් තැන්වල මීට වඩා ඩබල් වෙලා සෙනග ඇති අදරන්. ඊට පස්සේ අපි මොන හරි බොන්න කියලා මේ ලස්සන කැෆේ එකක් දැක්කා. ඇත්තට මේ කැෆේ එකේ නම නම් මතක නැහැ. හැබැයි ඔයාලා ගෝල් ෆෝට් එකට ගියොත් මේ කැෆේ එකට යන්න. මේක මාරම ලස්සනයි. මාර අමුතු වයිබ් එකක්. හරිම කෝසි වයිබ් එකක් තිබ්බේ මේ කැෆේ එකේ. ගොඩාක් වෙලා ඉන්න හිතාගෙන තමයි ගියේ. හැබැයි අපිට සන්සෙට් එක බලන්න ඕන වුණා. ඒ නිසා අපි ඩ්‍රින්ක්ස් විතරයි ගත්තේ. ඩ්‍රින්ක්ස් අරගෙන අපි ටක් ගාලා ගියා. ටික හවස් වෙනකොට ඉර පායගෙන යනකොට මාරම ලස්සනයි මේ පැත්ත. මෙහි ලයිට්ස් එහෙම දාලා තියෙනකොට හරිම ලස්සනයි. සන්සෙට් එක ලොකුවට පේනුනේ නැහැ. මොකද ක්ලවුඩි එදා වලාකුළු ගොඩාක් තිබ්බා. ගොඩාක් ලස්සනට පේනුනේ නැහැ සන්සෙට් එක. පොඩිවට තමයි තිබ්බේ. ඉතින් සන්සෙට් එකත් බලලා අපි අපේ ජර්නි එක ඉවර කරලා ලෑස්ති වුණා අපහු කොළඹ එන්න. ඉතින් පොඩි ට්‍රිප් එකක්. හැබැයි හරිම රිලැක්සිං ට්‍රිප් එකක්. ඉතින් මං හිතනවා ඔයාලා වීඩියෝ එක එන්ජොයි කරන්න ඇති කියලා. ඉතින් අපි එහෙනම් ඊළඟ වීඩියෝ එකකින් හම්බෙමු. ඔයාලා මගේ channel එකට subscribe කරලා නැත්නම් subscribe කරලා තියාගන්න. එහෙනම් ආයෙත් හම්බෙමු.